අපි හැමෝම Google සර්විසස් පාවිච්චි කරනවා. ඒ වගේම Google සර්ච් එන්ජින් එකක් දන්නවා. ඉතින් අද අපි බලමු මේ Google සර්ච් එන්ජින් එකේ තියෙන සීක්‍රට් ටිප්ස් කිහිපයක්. එහෙනම් උවින්දු බ්‍රෝ සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි දැන් යමු අපේ වීඩියෝ එකට. පළවෙනි එක තමයි Google බබල් ලෙවල් එක. ඉතින් බබල් ලෙවල් එක පාවිච්චි කරලා අපිට මෙෂර්මන්ට් ගන්න පුළුවන් ප්‍රායෝගික ජීවිතේදී. ඉතින් එහෙම නැතුව අපේ අතේ බබල් ලෙවල් එකක් නැති වුණොත් අපිට පුළුවන් Google එකේ බබල් ලෙවල් කියලා සර්ච් එකක් දාලා මේ බබල් ලෙවල් වෙබ් ඇප් එක ගන්න. ඉතින් මේක අපිට මේ විදිහට මේසයක් උඩ වගේ තියලා මෙෂර්මන්ට්ස් ලේසියෙන්ම ගන්න පුළුවන්. දෙවැනි එක Google Down Detect එක. Down Detector වෙබ්සයිට් එක පාවිච්චි කරනවට වඩා Google සර්විසස් වලට වඩා මේ වෙලාවේ access වෙන්න බැරි වුණොත් එහෙම ඔයාලට පුළුවන් Google search engine එකේ is Google down කියලා search එකක් දාන්න. ඉතින් ඒ වෙලේ Google එක down වෙලා නම් ඔයාලට yes කියලා පෙන්නනවා. ඊට පස්සේ Google DIVALI. ඉතින් දීපවාලි උත්සවය අපි කවුරුත් දන්නවා. ඉන්දියාවේ වගේම හින්දු දෙමළ බැතිමතුන්ගේ උත්සවයක් වෙන මේ දීපවාලියකටත් Google ලා අමුතුම දෙයක් කරලා තියෙනවා. ඉතින් light over darkness, good over evil, knowledge over ignorance කියන ටැග් ලයින් එක යටතේ තමා මේක නිකුත් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් දීවාලි කියලා Google search එකක් දාන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ knowledge panel එක පහනක් තියෙනවට බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරලා ඔයාලට එක පහනකින් අනික ඔක්කොම පහන් ටික දැල්වන්න පුළුවන්. මෙහෙම ඔක්කොම පහන් දැල්වුවාම අර ටැග් ලයින් එකේ තිබ්බ විදිහට අඳුර මැකිලා සාමාන්‍ය විදිහට සාමාන්‍ය ස්ක්‍රීන් එකට මෙනවට බලා ගන්න පුළුවන්. ඊළඟ එක තමයි Google HOLI festival එක. ඉතින් හෝලි ෆෙස්ටිවල් එකත් අපි ගොඩක් දුරට දන්නවා. ඉන්දියාවේ වගේම ලංකාවේ දෙමළ ජනයා අතර ගොඩක් විනෝදකාමී ඒ වගේම ෆෙස්ටිවල් එකක්. ඉතින් Google ලා මේකටත් අලුත්ම විදිහේ enjoyable දෙයක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් හෝලි කියලා Google search එකක් දාන්න. ඊට පස්සේ මේ වගේ knowledge panel එකට බලාගෙන පාට වගේක් තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට ස්ක්‍රීන් එකේ මෙන්න මේ විදිහට හෝලි එන්ජොයි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට උඩ තියෙන ඔක්කොම කරලා ඉවරනට පස්සේ අර උඩ තියෙන water bubble එක ක්ලික් කරලා ඔයාලට මේක ක්ලීන් කරගන්න පුළුවන්. ඊළඟ එක තමයි Google barrel roll එක. ඉතින් මේක හරිම එන්ජොයි දෙයක්. ඔයාලට පුළුවන් do a barrel roll කියලා search එකක් දාන්න. එතකොට එන Google search result එක අංශක 360ක් මෙන්න මේ විදිහට කරගෙනවා. ඊට පස්සේ Google logo history. ඉතින් Google සමාගම පටන් ගත්ත දවසේ ඉඳලා අද වෙනකන් ඒගොල්ලන්ගේ Google logo එකේ history එක අපිට Google logo history කියලා search එකක් දාලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි බලන්න යන්නේ Google සමාගම 1998 ඒගොල්ලන්ගේ search engine එක කොහොමද තිබ්බේ කියලා. ඔයා ලැප්ටොප් හෝ ඩෙස්ක්ටොප් පරිගණකයක් යූස් කරනවා නම් ඔයාලට පුළුවන් Google search engine එකේ Google 1998 කියලා search එකක් දාන්න. ඉතින් එතකොට 1998 Google සමාගමේ search engine එක තිබ්බේ කොහොමද කියලා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි 1998 දී Google search engine එකේ user interface එක තිබිලා තියෙන්නේ. ඊළඟ එක තමයි Google DVD screen saver. ඉතින් ඔයා DVD එකක් යූස් කරලා තියෙනවා නම් player එක ඒකේ DVD කියන එක ඔයාලට screen එකේ bump වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් DVD screen saver කියලා Google එකේ search එකක් දැම්මොත් Google logo එකත් අන්න ඒ විදිහට screen එකේ bump වෙනවා. ඊළඟ එක Google breathing exercises. ඉතින් ඔයාලට පුළුවන් breathing exercise කියලා Google search එකක් දාන්න. මේකෙදී ඔයාලට Google සමාගම විසින් Google search engine එක ඇතුලේ breath exercises daily update කරනවා. ඉතින් ඔයාලට මේ වගේ පොඩි video clips බලලා ඔයාගේ breathing exercises කරගන්න පුළුවන්. ඊළඟ එක Google color picker. ඉතින් ඔයා designer කෙනෙක් වෙන්න පුළුවන්, ඒ වගේම web developer කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ කාට වුණත් color palette එක කියන එක විශේෂයෙන්ම අවශ්‍ය වෙනවා colors තෝරගන්න. ඉතින් මේ ඒ වෙලාවේදී අපිට පුළුවන් Google එකේ color picker කියලා search එකක් දාන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පික එකක් එනවා. ඒකෙන් ඔයාලට පුළුවන් ඕන කලර් එක සිලෙක්ට් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට RGB color code එක CMYK වගේම hex color code එකක් මෙතනින් copy කරගැනීමේ හැකියාව තියෙනවා.
ඊළඟට අපි බලන්න යන්නේ Google Mars ROVER එක. ඉතින් 2020 වර්ෂයේදී අඟහරු වෙත NASA ආයතනයෙන් ROVER එකක් නිකුත් කරා. ඉතින් මෙන්න මේ knowledge panel එකේ තියෙන මේ ROVER එක ක්ලික් කරාට පස්සේ ඔයාලට හෙලිකොප්ටර් එක ස්ක්‍රීන් එකේ ෆ්ලයි වෙනවාට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි බලන්න යන්නේ Google birthday spinner එක. Google ලගේ බර්ත්ඩේ එකට ඒගොල්ලෝ ස්පිනර් එකක් සර්ප්‍රයිසිං ස්පිනර් එකක් ලෝන්ච් කරා. ඉතින් ඔයාලට පුළුවන් Google birthday surprise spinner කියලා සර්ච් එකක් දාන්න. එතකොට මෙන්න මේ විදිහට ස්පිනර් එකක් ඇවිල්ලා ඔටෝ මේකේ රැන්ඩම් එකක් සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ ඔයාලට ඒක true යන්න පුළුවන් මිනි ගේම් එකකට. දැන් මෙතන තියෙන්නේ ස්නේක් ගේම් එක. ඉතින් මම හිතනවා අද ඔයගොල්ලෝ Google search engine එකේ දැකලා තිබ්බ නැති අමුතුම විදිහේ tips and tricks ටිකක් බලා ගන්න නැති කියලා. මේ වගේ තවත් වීඩියෝස් බලන්න Uvindu bro subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.